welcome back to my channel. I'm Taru. Today is Mystery Monday. So, අදත් මම කතා කරන්න යන්නේ ලංකාවේ සිද්ධ වෙච්ච brutal crime එකක් ගැන. 2019 වර්ෂයේදී හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් තමන්ට සිරකරුවෙකු නිදහස් කිරීමට තියෙන අයිතිය භාවිතා කරලා යහපත් කාල ක්‍රියාව අධ්‍යාපන සුදුසුකම් වැනි දේවල් බලලා එක් සිරකරුවෙකුට ජනාධිපති සමාව ලබා දෙනවා. කවුද මේ සිරකරු? මොකක්ද ඔහු කරපු වැරද්ද? සිර දඬුවම් විදීමට. මේ සිරකරු තමයි ලංකාවම කතා වුණු රොයල් පාක් ඝාතන සිද්ධියේ වරදකරු ජෝඩ් ශ්‍රමන්ත ජයමහ. ඉතින් දැන් ඔයාලා දැනගත්තාද මම කතා කරන්න යන්නේ රොයල් පාක් මර්ඩර් කේස් එක ගැන කියලා. ඉතින් මේ මොහොත ජනාධිපති සමාව ලබා දීමත් සමගම 2019 වර්ෂයේදී මෙම ඝාතන සිද්ධිය නැවතත් ඉස්මතු වෙලා පැමිණෙනවා. ජනාධිපතිතුමා මීඩියා වලට පැවසුවේ ඔනරබල් රතන හිමියන්ගේ අනුශාසනාව යටතේ හොඳට අහගන්න. ක්ෂණික කෝපය නිසා සිදු වූ දෙයක් ලෙස සැලකලා මොහොත ජනාධිපති සමාව ලබා දුන්නා කියලා. මේකට ගොඩක් මිනිස්සු විරුද්ධ වුණා. ඉතින් අපි මේක ගැඹුරටම ගිහිල්ලා කතා කරලා බලමු. ඇත්තටම ඔහු ජනාධිපති සමාව ලබන්න සුදුසුද කියලා. Let's get into the video. මුලින්ම කියන්නම් කවුද මේ ජෝඩ් ශ්‍රමන්ත ජයමහ කියන්නේ කියලා. ඔහු 1985 දී ඉපදුනේ පියා වූ ප්‍රීති ජයමහ සහ මව වූ සැන්ඩ්‍රා ජෙනිෆර් ජයමහගේ තුන්වන පුත්‍රයා ලෙස. ඔහු ඉපදුනාට පස්සේ 1996 දී මෙම දෙමව්පියන් දික්කසාද වෙනවා. ඔවුන් නිතම පොහොසත් කෝටිපති ව්‍යාපාරික පවුලක්. ඉතින් මොහු ඊට පස්සේ තමන්ගේ පියා සමග තමයි ජීවත් වෙන්නේ. මොහු අධ්‍යාපනය ලබන්නේ කොළඹ ප්‍රධාන ජාත්‍යන්තර පාසල් වන විචල්ලි CIS ACBT වැනි ජනප්‍රිය පාසල් වල. ඔහු වැඩිදුර අධ්‍යාපනය ලබන්නේ ඕස්ට්‍රේලියාවේ. මේ සිදුවීම සිද්ධ වෙන කාලේ ඒ කියන්නේ 2004 දී මොහු වැකේෂන් එකකට ලංකාවට ඇවිල්ලා තමයි ඉඳලා තියෙන්නේ. එතකොට ඔහුට අවුරුදු 19යි. දැන් මම කියන්නම් මේ සිද්ධියෙන් ඝාතනයට ලක් වුණු තරුණිය වන යීවෝන් ඇනට් ජොන්සන් කියන්නේ කවුද කියලා. 1985 අගෝස්තු 15 වෙනිදා පියා වූ ස්වීඩන් ජාතික රොජර් ජොන්සන්ට සහ මව වූ ශ්‍රී ලාංකික කාන්තාවක් වන චමල්කා සපරමාදු ජොන්සන්ට දාව පවුලේ වැඩිමහල් දියණිය ලෙස ඇය උපදිනවා. ඇගේ එකම සොහොයුරිය වන්නේ කැරෝලයින් ජොන්සන්. මේ ජෝඩ් ශ්‍රමන්ත කැරෝලයින්ගේ සහ යීවෝන්ගේ කුඩා කල පටන් හොඳම යාළුවෙක්. ඔවුන් එකම ජාත්‍යන්තර පාසල් වලට තමයි ගිහින් තියෙන්නේ. යීවෝන්ටත් වයස එතකොට අවුරුදු 19යි. ඇය තමන්ගේ ෆැෂන් ඩිසයිනින් සිහිනය සැබෑ කරගන්න වැඩිදුර අධ්‍යාපනය සඳහා ඇමරිකාව බලා පිටත් වෙනවා. මේ අතර ශ්‍රමන්ත ඇගේ නැගණිය වුණු 17 හැවිරිදි කැරෝලයින් සමග ආදර සම්බන්ධතාවයක් පටන් ගන්නවා. ඒ වුණාට මේ ශ්‍රමන්ත කියන්නේ හැසිරීමෙන් එච්චර හොඳ තරුණයෙක් නෙමෙයිලු. ඔහු තමන්ගේ පාසලේ හිටපු සිසුවියක්ව ප්‍රෙග්නන්ට් කරලා තියෙනවලු. පාසලට ඩ්‍රග්ස් එහෙම ගෙනල්ලා සස්පෙන්ඩ් වෙලත් තියෙනවලු. තව මොහුට බොහෝ අනියම් ප්‍රේමතියන් ගණනක් ඉඳලා තියෙනවා. ඉතින් මේ යීවෝන් ඇමරිකාවේ ඉඳලාම තමන්ගේ මවට කෝල් කරලා කියලා තියෙනවා ඇයි ඔහු වගේ කෙනෙක් එක්ක තමන්ගේ නංගිට සම්බන්ධතාවයක් පවත්වා ගන්න ඉඩ දුන්නේ කියලා. ඇය මේකට කොහෙත්ම කැමති වෙලා ඉඳලා නැහැ. යීවෝන් වැකේෂන් එකකට ඇමරිකාවේ ඉඳලා යලිත් ලංකාවට පැමිණෙනවා. ඉතින් 2005 ජූලි 30 වෙනිදා රෑ 8:00 පමණ කැරෝලයින් සහ යීවෝන් ශ්‍රමන්තගේ නිවසින් ශ්‍රමන්තවත් පික් කරගෙනම රාත්‍රී සමාජ ශාලාවක් කරා යනවා. මොවුන් ඊටම වෙල්දි හයි ක්ලාස් බටහිර පන්නයට හැදුණු පොහොසතුන්ගේ ළමයි. ඉතින් ලංකාවේ ගෑනු ළමයි රෑ නිදා ගන්න වෙලාවට තමයි මොවුන් විනෝද වෙන්න ගෙදරින් එළියට බහින්නේ. මොවුන්ටත් මේ දෙමව්පියනොත් කිසි දෙයක් කියන්නේ නැහැ. නිත් සම්පූර්ණ නිදහස දීලායි තියෙන්නේ. ඉතින් මොවුන් මේ නයිට් ක්ලබ් සඳහා දිනකට ඉතා විශාල මුදලක් ලක්ෂ ගණනින් වියදම් කරන පුද්ගලයෙක්. මොවුන් මුලින්ම යන්නේ කොළඹ නවන් මාවතේ පිහිටි වයිට් හෝස් ඉන් කියන රාත්‍රී සමාජ ශාලාවට. වැඩි ක්‍රවුඩ් එකක් නැති හින්දා මොවුන් ආපහු ගෝල්ෆේස් එකේ තිබ්බ ග්ලෝ කියන බාර් එකට ගිහිල්ලා මත්පැන් පානය කරනවා. මේකෙත් ක්‍රවුඩ් එක අඩු වෙද්දී මොවුන් කොළඹ හිල්ටන් හෝටලයේ බ්ලූ එලිෆන්ට් කියන රාත්‍රී සමාජ ශාලාවට යනවා. මෙහිදී ඔවුන්ට එකතු වෙනවා පවුලේ එහෙලියක් වන කොනි කියන කොරියානු ගෑනු ළමයා.
ඒ වගේම මෙහිදීම මේ කැරොලයින්ගේ පරණ පෙම්වතා වන පවිත්‍ර කියලා කෙනෙක් ඇවිල්ලා කැරොලයින් එක්ක සුහද කතා බහක යෙදෙනවා. ඉතින් ඒක දැක්කපු ශ්‍රමන්තට තමන්ගේ පෙම්වතිය පරණ පෙම්වතා සමග යලිත් කතා කරන එක ඉවස ගන්න බෑ. ඔහුට ඉරිසියාවක් ඇති වෙනවා. මේ ඉරිසියාව කෝපයක් බවට හැරිලා ඔහු කැරොලයින්ට බනිනවා. ඇය හඬන්න පටන් ගන්නවා. මොවුන් අතර තිබිලා තියෙන්නේ හරිම abusive toxic relationship එකක්. කැරොලයින් අඩදම බලන් හිටපු ඉවෝන්ට මේක තවත් ඉවසන් ඉන්න බැරි වුණා. තමන්ගේ නැගණියව හැඬවූ නිසා ඇය ශ්‍රමන්ත සමග කෑගගහ රණ්ඩු කරන්න පටන් ගන්නවා. ඉන්පසුව මේ ශ්‍රමන්ත කැරොලයින් සමග හිල්ටන් හෝටලයේම කැබ් එකක් කුලියට අරගෙන කැරොලයින්ගේ නිවස පිහිටි රාජගිරියේ රොයල් පාර්ක් පෙන්ට්හවුස් සංකීර්ණයේ 23 වන මහලට යනවා. නිවසට ගිහාම කැරොලයින්ගේ අම්මා අහනවා යුවෝන් කොහෙද කියලා. ඇය කියනවා don't worry mom, she will come home. බය වෙන්න එපා, ඇය ගෙදර එයි කියලා. ඉතින් ඇය ශ්‍රමන්තත් සමග තමගේ කාමරයට යනවා. ශ්‍රමන්ත ඇයත් සමග විනාඩි 20ක් පමණ කාමරේ ගත කරලා පාන්දර 2:20ත් පාන්දර 2:30ත් අතර කාලයේදී මේ නිවසෙන් පිට වී යනවා. මේ අතර යුවෝන් ඇගේ කොරියන් යෙහෙලියත් සමග පාන්දර 2ට පමණ ගෝල්ෆේසි පිහිටි අර ග්ලෝ කියන බාර් එකට නැවතත් යනවා. ඉතින් මේ කොරියානු යෙහෙලියගෙන් පොලිසිය ප්‍රශ්න කරද්දී අය කියලා තියෙන්නේ ඇය යුවෝන බාර් එකේ දාලා තාජ් සමුද්‍ර හොටෙල් එකට ගියා කියලා. පාන්දර 2:50ට පමණ යුවෝන් නැවතත් තමන්ගේ නිවස වන රොයල් පාර්ක් පෙන්ට්හවුස් සංකීර්ණයට පැමිණෙනවා. ඉතින් 23 වන මහලෙන් ඉලවේටර් එකෙන් කියන්නේ ලිෆ්ට් එකෙන් එළියට බහිද්දිම ඇයට ශ්‍රමන්තව මුහුණට මුහුණ මුණ ගැසෙනවා. ශ්‍රමන්ත ඇයට කියනවා අර ක්ලබ් එකේදී කෑ ගහගත් එකෙන් ඔහුට විශාල ලැජ්ජාවක් ඇති වුණා කියලා. ඇය කියනවා තමන්ගේ නගිගේ ජීවිතය ඔහු විනාශ කළා කියලා. ඉතින් මේ බහිම්බස් වීම නිසා කෝපයට පත්වුණු ශ්‍රමන්ත ඇයට කම්බුල් පහරක් එල්ල කරනවා. නමුත් ඔහු එතනින් නවතින්නේ නැහැ. ඉතින් මේක වෙන්නේ 2005 ජූලි 1 වෙනිදා. ශ්‍රමන්ත ඇයව බලෙන් වගේ පරිපල දෙසට තල්ලු කරනවා. ඒ විට ඇය ළඟ තිබ්බ බඩු බාහිර ආදී ඔක්කොම බිමට වැටෙනවා. ඔහු ඇගේ හිස තදින් අල්ලලා මේ පඩියේ කෙළවර අනිනවා. තව ඇගේ කකුල්වල විලුඹ කැඩෙන තරම් පහර දෙනවා. ඇය නොන්ඩියක ගහ දුවද්දී ඔහු ඇයව හඹා යනවා. ඇයව 23 වෙනි මහලේ ඉඳලා 20 වෙනි මහලට පෙරලීගෙන යනවා පඩිපෙළේ. ඒත් ඔහු මේක නවත්තන්නේ නැහැ. ඔහු ඇයව හඹා ගිහිල්ලා නැවතත් හිස තදින් අල්ලලා මේ සිමෙන්ති පොළවේ බිම අනිනවා. කොච්චරද කියනවනම් ඇගේ හිස් කබල කොටස් 64කට බිඳී ගොස් තිබෙනවා. ඉතින් ඇයව නැවතත් 19 වන මහලට පෙරලීගෙන යනවා. ඔහුට මේක නවත්තන්න තිබ්බා. ඒත් ඔහු මේක නවත්තන්නේ නැහැ. ඔහු ඇය ළඟට ගිහිල්ලා ඇය ඇඳ සිටි කලිසමම විලුම දක්වා ගලවලා කකුල් පිටිපසට නමලා ඒ කලිසමෙන්ම ඇගේ ගෙල සිර කරලා ඇයව ඝාතනය කරනවා. ඝාතනය කරාට පසුවත් ඔහුගේ තරහ නිමිලා නැහැ. ඔහු ඇගේ මුහුණත් මේ සිමෙන්ති පොළවේ බිම ගහනවා. ඉතින් මේක විනාඩි 45ක් පමණ සිදු වෙනවා. ඔයාලම කියන්න මේක ශ්‍රනික කෝපය නිසා හිතාමතා සිදු නොකළ අනතුරක්ද? ඔයාලට මොකද හිතෙන්නේ? ඔහු තමන්ගේ ඇඟේ ගෑවුණු යුවෝන්ගේ රුධිරය මේ රොයල් පාර්ක් හිදිම තියෙන මේ පූල් එකකින් හොද ගන්නවා. ඉන්පසු ඔහු තමන්ගේ යාළුවා වන ශෆ්රාන්ට කෝල් එකක් දීලා එන්න කියනවා. පාන්දර 3:20ත් 3:30ත් අතර ටැක්සි එකක් ගෙන්නගෙන මොවුන් දෙන්න පිටත් වෙනවා. ඉතින් මේ ටැක්සි ඩ්‍රයිවර් ගෙනුයි මේ ශෆ්රාන් කියන යාළුවා ගෙනුයි පොලිසිය ප්‍රශ්න කරද්දී ඔවුන් කියලා තියෙනවා මොහු බොක්සර් ෂෝට් එකක් සහ තද පැහැති ෂර්ට් එකක් පැළඳගෙන සුදු පාට කලිසමක් අතේ නමාගෙන තමයි මොවුන් අසලට ඇවිල්ලා තියෙන්නේ කියලා මේ ශ්‍රමන්ත. නමුත් ඔහුගේ ඇඟේ එකම රුධිර පැල්ලමක්වත් දකින්න ලැබිලා නැහැලු. ඉතින් මේක අමුතු දෙයක් වුණත් මොවුන් ඒ ගැන ශ්‍රමන්තගෙන් ප්‍රශ්න කළා නැහැ. කැරොලයින් එදා නිදාගද්දී තමන්ගේ සොහොයුරිය වෙනුවෙන් නෝට් එකක් දොරේ අලවනවා. ඇය ඒක ලියලා තියෙන්නේ ඔයා ගෙදර ආවහම මාව ඇහැරවන්න කියලා. ඉතින් උදේ වෙද්දිත් ඒ නෝට් එක එහෙමම තිබ්බ හින්දා ඇය ශ්‍රමන්තට මැසේජ් එකක් දානවා my sister never came home කියලා. මගේ සහෝදරිය තම ගෙදර ආව නැහැ කියලා. ශ්‍රමන්ත ඒකට රිප්ලයි කරන්නේ she must be still rocking it. ඒ කියන්නේ ඇය තාම විනෝද වෙනවා ඇති කියලා.
ශීලා ඇන්තනී කියන තැනැත්තිය රොයල් පාක්හි 16 වන මහලේ පදිංචි වෙලා හිටපු කොරියානු පවුලක සර්වන්ට් කෙනෙක්. ඇයට කියලා තියෙනවා 19 වෙනි මහලට ගිහිල්ලා බඩු වගේක් බාර දෙන්න කියලා. මේ ලිෆ්ට් එක වෙලාව ගන්නව වැඩි හින්දා ඒ තීරණය කරනවා පඩිපෙළ භාවිතා කරන්න. ඇය 19 වෙනි මහලට ළඟා වෙදී ඇයට දකින්න ලැබෙන්නේ ලේ විලක් මැද ගැහැණු මල සිරුරක් වැටී තිබෙන ආකාරය. ඇය ඉක්මනින්ම 16 වෙනි මහලට ගිහිල්ලා මේ රොයල් පාක්හේ මැනේජර්වරයා වුණ චන්ද්‍රපාල වනසිංහ මහතාට මේක කියනවා. ඔහු කියනවා ඔය අනිවාර්යෙන් හොල්මනක් දකින්න ඇති කියලා. නමුත් ඔහු ඇත් සමග මේ ස්ථානට යනවා. ඔහු පවසන්නේ මෙහෙමයි. මම මුලින්ම දැක්කේ බෝනික් එක් වැඩිලා ඉන්නවා වගේ. පසුව මේ රොජර් ජොන්සන් මහතාගේ දියණිය වන යුවෝන් කියලා මං හඳුනගත්තා. ඇගේ කලිසම විලුඹ දක්වා ගලවලා බෙල්ල වටේ ගැට ගහලායි තිබුණේ. කියලායි මේ චන්ද්‍රපාල වනසිංහ මහතා කියලා තියෙන්නේ. මේ යුවෝන්ගේ පියාත් තමන්ගේ දියණියගේ මලසිරුර හඳුන ගන්නවා. ඔහු පවසන විදිහට මලසිරුරේ මුහුණක් නැති තරම්ලු. ඇගේ මරණයට හේතුව හිසට සිදුවුණු අනතුරු සහ ගෙලසිරි කිරීම බව තහවුරු වෙනවා. ඇගේ මලසිරුර අසලම ඇගේ ලේන්ම සටහන් අත්සලකුණක් හම්බ වෙනවා. ඒ වගේම මේ පඩිපෙළවල වල තිබ්බ ලේ පැලම් උදව් වෙනවා ඇගේ හිස වැදුණු ස්ථාන සොයාගන්න. ඒ වගේම 22 වෙනි මහලෙන් ඇගේ සන්ග්ලාස් දෙකේ තිබ්බ ප්‍රයිස් ටැග් එකක් වැටිලා තිබිලා හම්බ වෙනවා. ඒ වගේම 20 සහ 21 මහල් වල ඇය පැලඳගෙන හිටපු කරාම්බු වලලු සහ ඇගේ හෑන්ඩ් බෑග් එක හොයාගන්න. ඒ වගේම මේ රොයල් පාක්කේ සිකියුරිටි කැමරා අවුරුදු 2ක් තිස්සේ ක්‍රියා විරහිත වෙලා තිබිලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් ලොකු මිස්ටේක් එකක් වෙනවා පොලිස් පරීක්ෂණවලට. පොලිසිය හැමෝගෙම කට උත්තර ගන්නවා. නමුත් මේ ශ්‍රමන්තගේ කට උත්තරය ගන්න ඔහුව හොයා ගන්න හම්බ වෙන්නේ නැහැ පොලිසියට. මේ ශ්‍රමන්ත තමන්ගේ මවත් සමග යුවෝන්ගේ මල ගෙදරට එනවා. ඇවිල්ලා කනගාටුව ප්‍රකාශ කරන්නේ යුවෝන්ට මේක කරපු එකව අහුනොත් මං ඔකව මරනවා කියලා. මේ ජොන්සන් පවුල ශ්‍රමන්ත මල ගෙදරට ආව කියලා පොලිසියට දන්වනවා. ඉන්පසු මේ ෆියුනරල් එකේදී ශ්‍රමන්තව පොලිස් අත්අඩංගුවට පත් වෙනවා. ඔහු පොලිසියට පවසන්නේ එදා තමන් ඇඳන් හිටපු ඇඳුම් තමන්ගේ මව විසින් පුළුස්සා දැම්මා කියලායි. නමුත් ඇය ඒක ප්‍රතික්ෂේප කරනවා. ඇය පවසන්නේ probably my son was on drugs. තමන්ගේ පුතා අනිවාර්යයෙන්ම drugs අරගෙන ඉන්නේ නැති කියලායි. මොහු මේ මරණය සිද්ධ කරලා ආපහු එතෙන්ට ගිහිල්ලා සාක්ෂි විනාශ කරලා තියෙනවා. මේ නඩුවේදී ශ්‍රමන්තගේ ලෝයර්ස්ලා තර්ක කරේ එතන තිබ්බ අත්සලකුණ සාක්ෂි කිසිවක් ශ්‍රමන්තට මැච් වෙන්නේ නැහැ. ඒ වගේම එතන වැටිලා තිබ්බ දේවල් ශ්‍රමන්තගේ නෙමෙයි. ඒ වගේ මේ එතන වැටිලා තිබ්බ කෙල පැල්ලම් වලින් ගත්ත DNA සාක්ෂියවත් කිසිවක් ශ්‍රමන්තට මැච් වෙන්නේ නැහැ. ඒ වගේම එදා ඔහු පැලඳගෙන හිටපු සපත්තු දෙකේ එකම ලේ පැල්ලමක්වත් කිසිම සාක්ෂියක්වත් තිබිලා නැහැ. ඉතින් ඔවුන් තර්ක කරලා තියෙන්නේ මේ දේ සිදු කරේ ශ්‍රමන්ත නෙමෙයි වෙන පුද්ගලයෙක් කියලා. ඉතින් 2006 ජූලි 28 වෙනිදා මහා අධිකරණය මගින් හොඳට අහගන්න මේක. මොහු මිනී මැරුමකට නෙමෙයි සිතාමතා නොකරපු වරදකාරී ක්‍රියාවකට වරදකරු කරලා අවුරුදු 12ක සිරදඬුවමක් සහ මුදලින් ලක්ෂ 3ක ඇප මුදලක් මත මොහුව සිරගත කරනවා. ඉතින් මේ තීන්දුවට ජොන්සන් පවුල කැමති වෙන්නේ නැහැ. ඔවුන් තමන්ගේ දියණියට යුක්තිය ඉටු කර දෙන ලෙස ඉල්ලලා අභියාචනයක් ඉදිරිපත් කරනවා. එම නිසා 2012 ජූලි 4 වෙනිදා මහා අධිකරණය මගින් ජූඩ් ශ්‍රමන්ත ජයමහා යුවෝන් ඇනට් ජොන්සන් මරා දැමීමේ වරදට වරදකරු වෙනවා. ඒ වගේම 2014 ජූනි 9 වෙනිදා ශ්‍රේෂ්ඨ අධිකරණය විසින් මොහුට මරණ දඬුවම නියම කරනවා. ලංකා ඉතිහාසයේ පළමු වතාවට අභියාචනයක් මගින් මරණ දඬුවම නියම වූ සිද්ධිය මේක වෙනවා. ඉතින් මේක තමයි මේකේ විශේෂත්වය. ඊට පස්සේ තමයි 2019 නොවැම්බර් 9 වෙනිදා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා මොහුට ජනාධිපති සමාව ලබා දෙන්නේ. මේකට දේශපාලකයෝ වගේම ගොඩක් මේ රටේ මිනිස්සු විරුද්ධ වුණා. කැරොලයින් පවසන්නේ Taman කරපු දේ ගැන ශ්‍රමන්තගේ කිසිදු පසුතැවීමක් දක්නට ලැබෙන්නේ නැහැ කියලා. මේ ශ්‍රමන්ත කුරුවිට බන්ධනාගාරයෙන් නිදහස් වුණාම ලිපියක් ලියනවා. එහි සඳහන් වෙනවා Taman කුඩා කාලයේම Tamanගේ දෙමාපියන්ගේ වෙන්වීම නිසා ඔහු දැඩි මානසික පීඩනයෙන් හිටි බවත්, ඒ වගේම Taman තනියම සිතින් දුක් විඳින්මින් හැදී වැඩුණ බවත්, ඒ වගේම යහපත් පෞල් පසුබිමක් කියන්නේ මොකක්ද කියලා අදහසක් ඔහුට තිබ්බේ නැහැ කියලාත්.
ඉතින් තමන්ගේ තරුණ කාලේ මේ සිද්ධ වෙච්ච සිද්ධිය ඒ වගේ බලපෑමෙන් වුණ දෙයක් වෙන්න පුළුවන් කියලා. ඉතින් ඔහු තවත් ජොන්සන් පවුල අමතලා ලියලා තියෙනවා තමන් අතින් සිද්ධ වුණ මේ දෙයට ඔහු පසුතැවිලි වෙනවා කියලා. ඔහු තවත් මේ ලිපියේ ලියලා තියෙනවා ඔහු සිරගෙදර හිටපු කාලයේදී ලන්ඩන් ස්කූල් of ඉකොනොමික්ස් ආයතනයේ BSc in Economics ඩිග්‍රී එකත් ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ MSc in Business ඩිග්‍රී එකත් ලබාගෙන අධ්‍යාපන සුදුසුකම් වලින් යුක්තව ඉන්නවා කියලා. ඒ වගේම ඉදිරියේදී තමන්ගේ PhD එක කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා කියලා. තව තියෙනවා ඔහු කලින් හිටපු පුද්ගලයා නෙමෙයි හාත්පසින්ම වෙනස් යහපත් පුද්ගලයෙක් වෙලා ඉන්නේ කියලා. ඉතින් ඔහුට දෙවෙනි අවස්ථාවක් දුන්න එක ගැන ගොඩක් ස්තුතිවන්ත වෙලා තියෙනවා. ඔයාලට මොකද හිතෙන්නේ මේ ගැන? ඉතින් අපි මේ වීඩියෝ එක ඉවර කරමු. මේ ජනාධිපති සමාව ගැන දැනගත්ත කැරොලයින් තමන්ගේ සහෝදරිය ගැන මෙහෙම සටහනක් ඇගේ Facebook පිටුවෙහි පළ කරනවා. ඊවෝන්ගේ සහෝදරිය නිසා හිටපු ජනාධිපතිතුමා ගත් මේ තීරණය ගැන මම කතා නොකර බෑ. මගේ එකම සහෝදරිය 2005 දී සාහසික ලෙස මරා දැමුවා. ඇගේ ජීවිතේ අපට වගේම ඉටු කරගත් සිහින තිබ්බා. ඇයවට අයට ආදරය කරන යහළු හෙරියන් සිටියා. ඇය ෆැෂන් ඩිසයිනින් තුලින් ඉදිරියට යන්නයි හිටියේ. මමයි ඇය හරිම සමීපයි. ඇය හැම විටම මගේ පැත්ත ගත්තා. මාව ආරක්ෂා කළා. මේ හේතුවම ඇගේ මරණයට හේතුව වුණ බව මට ජීවිත කාලෙම අමතක කරන්න බෑ. මගේ සහෝදරියගේ මිනිමරුවව ඔවුන්ගේ පවුලේ අය බලය ධනෙ වියදම් කරලා නිදහස් කරගනී කියලා අපි දැනන් හිටියා. මේ ඔබේ දියණියකට සහෝදරියකට වුණා නම් ඔබට තේරෙයි. මේ ශනික කෝපය නිසා සිදු වුණ අනතුරක් නොවේ. ඔහු ඇය එනතෙක් මග බලා සිටියා. ඇය 23 වෙනි මහරෙන් තල්ලු කළා, ගෙල සිර කළා, හිස් කබල කොටස් 64කට කැඩෙනසේ සිමෙන්ති පොළවේ ගැහුවා. ඔහුට එතනින් නවත්තන්න තිබ්බා. ඒත් ඔහු දිගටම ඇයට පහර දුන්නා. මෙවැනි පුද්ගලයෙකුට සමාව ලැබිය යුතුද? ඇයගේ ගෙල සිර කර ඔහු නැවැත්තුවේ නැහැ. ආපහු මුහුණත් ඔහු පොළවේ ගැහුවා. අපට හඳුනාගත නොහැකි ලෙස. මගේ පියාට හඳුනා ගන්න උනේ මුහුණක් නැති මල සිරුරක්. ඔහු පූල් එකෙම මගේ සහෝදරියගේ ලේ හොද ගන්නවා. ෆ්ලයිට් ටිකට් එකකුත් බුක් කරනවා රටින් පලා යාමට. අවුරුදු 15ක් තිස්සේ අපි ඉතාමත් දුකින් යුක්තිය වෙනුවෙන් සටන් කරනවා. ඔවුන්ගෙන් මුදල් ගත්ත අයට කියන්න තියෙන්නේ ඔබලා ළඟ තියෙන රුධිරයේ තැවරුණු මුදල් බවයි. ඇගේ සිරුරෙන් මත්ද්‍රව්‍ය තිබුව බවට හඳුනාගෙන නැහැ. ඇය වාහනේ ඩ්‍රයිව් කරද්දී මත්පැන් පානය කරන්නේ නැහැ. ඇය එතරම් වගකීමක් සහිත පුද්ගලයෙක්. ඔහු කරපු දේ ගැන පසුතැවෙන බවක්වත් පේන්නේ නැහැ. අපේ පවුල මේ වේදනාවෙන් කවදාවත් ගැලවෙන්නේ නැහැ. අපි ඇයට කවදා හරි යුක්තිය ඉටුවේ කියලා බලන් ඉන්නවා. So that's it. මාව subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඉතින් ජීවිතේ හොඳ තීරණ ගන්න. තමන්ගේ කෝපයට ඉඩ දෙන්න එපා. කෝපය පාලනය කරගන්න. ගිහින් එන්න. සුබ දවසක්.